තිපිතින් තිපිතින් තිපි තිපි තොන් තිපි තොන් ගඳරම යනක කසම තනක සොතක සියෝ. අයියා මට තියෙන කළුව. ඔය ගේම. පොඩි ගමනක් ගියා බං, කොළඹ ගියා. ඉන්ටර්විව් එකක් තිබ්බා. ඔය ඉන්ටර්විව්? කොළඹ. මේ මොකද වුනේ? අවුලක් නෑ, ප්‍රශ්න ටිකක් ඇහුවා. වැඩේ ගොඩ. මොනවාද ප්‍රශ්න? මං පොඩි අර සයිට් එකක සීන් එකකට නේ ගියේ. ඊට පස්සේ ඌ ඇහුවා මුලින්ම මේ මට හිතන්න කිව්වා, උඹලත් ඔය හොඳට මතක තියාගන්න. මට හිතන්න කිව්වා අටවෙනි බිල්ඩින් එකේ, අටවෙනි බිල්ඩින් එක නෙමෙයි වැරදුනා. ඌ ඇහුවේ මෙහෙමයි. බිල්ඩින් එකේ අටවෙනි තට්ටුව. බිල්ඩින් එකේ අටවෙනි තට්ටුවේ ගින්නක් ඇති වුණොත් දැන් සයිට් යන්නේ. ඊට පස්සේ මේ මට මුලින්ම හිතන්න ඔයාගේ බිල්ඩින් එකේ අටවෙනි තට්ටුවේ ගින්නක් ඇති වුණොත් ඔයා කොහොමද ඒකෙන් බේරන්නේ කියලා. මම කල්පනා කෙරුවා. සාමාන්‍ය දැනීම ප්‍රශ්නයක් නේ. උඹට හිතෙන්නේ මොකද්ද? බිල්ඩින් එකේ අටවෙනි තට්ටුවේ ගින්නක් ඇති වුණා. ඔව්. මොකුත් හිතෙනවද නෑ? නෑ නේ. මං කිව්වා මං හිතන එක නවත්තනවා කියලා. ඒතර ගිනි ගන්න නෑ. පොඩ්ඩක් ඉඳ පොඩ්ඩක් ඉඳ. උඹෙන් අහ ප්‍රශ්නේ මොකද්ද කියලා කියපන්. මගෙන් ඇහුවේ ඔයා ඉන්න බිල්ඩින් එකේ අටවෙනි තට්ටුවේ ගිනි ගන්නවා කියලා ඔයා හිතන්න. එතකොට එහෙම වුණාම ඔයා මොකද කරන්නේ කියලා. මං කිව්වා මං හිතන එක නවත්තනවා කියලා. උඹ මාර චරිතයක් නේ. නෑ, ඒක නෙමෙයි දෙවෙනි ප්‍රශ්නේ. ඊට පස්සේ ඌ ඇහුවා නෑ මොකද මේ දැන් ඔයා මගේ අවුරුදු දෙකක ගැප් එකක් තියෙනවා නේ CV එකේ. ඊට පස්සේ ඇහුවා අවුරුදු දෙක මේ CV එක මොකෝ මේ මොකුත් කරේ නෑ කියලා තියෙන්නේ. මං කිව්වා මං හිරේ හිටියේ කියලා. ඒ ඇයි කියලා. මං කිව්වා මේ ඉන්ටර්විව් කරා, මං කලින් ජොබ් ඉන්ටර්විව් එකට ගියා අවුරුදු දෙකකට කලින්. ඊට පස්සේ මේ ඒකෙන් ඉන්ටර්විව් කරන එක මට කිව්වා ඔයාට තව ටික දවසකින් දැනුම් දෙන්නම් කියලා. ඌට ගහලා මං හිරේ ගියා කිව්වා. ඊට පස්සේ ඌ කිව්වා හරි හරි පුතා. මේ ඔයා මේ මාසෙ ඉඳන් වැඩට එන්න කිව්වා. මේ මාසෙට 50,000 ගානේ දෙන්නම් කිව්වා. තව මාස හයකින් ලක්ෂ එකමාරක් දෙන්නම් කිව්වා. මං ඉතින් මොකද්ද? මං කිව්වා මාස හයකින් එන්නම් කියලා ආවා. ලක්ෂ එකමාර ගන්නවා මං යනවා බං..